හරියටම ඉංග්‍රීසි මුල සිට සරලව. අයිබෝන් යාළුවනේ අද lesson number 27. 27 වෙනි පාඩමින් මම ඔයාලට ගෙනාවේ කාල භේද 9 වෙනි කොටස. අපි කාල භේද යටතේ විවිධාකාර කොටස් කතා කරා. අද අපි කතා කරන්නේ perfect continuous tenses ගැන. perfect continuous tenses. perfect continuous tenses. හොඳයි. ඉංග්‍රීසි YouTube නාලිකාවෙන් එහෙනම් අපි කතා කරමු perfect continuous tenses මොනවද කියලා. යාළුවනේ අපි ගත්තාම present tense, past tense, future tense කියලා අපි අතීත, වර්තමාන, අනාගත කියලා කොටස් තුනකට කාල භේදය බෙදුවා. ඊළඟට අපි කතා කරා continuous tenses ගැන. ඊළඟට අපි කතා කරා perfect tenses ගැන. අද අපි කතා කරන්නේ මේ දෙක එකතුවක්. perfect continuous tense. මේ අනුව ගත්තාම වර්තමාන කාලය තුල ඒ වගේම අතීත කාලය තුල සහ අනාගත කාලය තුල වශයෙන් මෙන්න මේ කියන perfect continuous tenses තුනක් අපිට භාෂාව තුළ දක්නට පුළුවන්. හොඳයි. අපි උදාහරණයක් විදිහට මෙහෙම බලමු. අපි සුපුරුදු වාක්‍ය ගමු. a boy goes සහ බහුවචනය boys go. ඔන්න ඔය වාක්‍ය අපි ගත්තොත් present perfect continuous. present perfect continuous කියන්නේ යම්කිසි වූ දෙයක්, යම්කිසි කාර්යයක් ක්‍රමින් ඉඳලා තියෙනවා. ඒකට ඇත්තටම මේ දේ වෙලා ඉවරයි. යම්කිසි කෙනෙක් යම්කිසි දෙයක් යම්කිසි කාර්යයක නිරත වෙලා ඉන්නවා. අය අපි මේ කියන අවස්ථාව තුල මේක අපි පාවිච්චි කරන්නේ වර්තමාන කාලය ලෙස. බොහෝ විට අපිට මේක වාර්තාවක් අපි විස්තර කරද්දී වගේ තමයි යොදා ගන්න වෙන්නේ. යම්කිසි කෙනෙක් වැඩක් කරමින් ඉඳලා තියෙනවා. උදාහරණයක් විදිහට ඒ වගේ දෙයක් අපිට ගන්න පුළුවන්. මොකද අපි වාක්‍ය පිරිමි ළමෙක් යමින් ඉඳලා තියෙනවා. යම්කිසි කාර්යයක් මේ අවස්ථාවේ කෙනෙක් යම්කිසි කාර්යයක් කරමින් ඉඳලා තියෙනවා. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? boy has been going. යමින් ඉඳලා තියෙනවා. එතකොට මෙතනදී අපිට දක්නට තියෙන අවස්ථා දෙක තමයි අර අපි perfect tenses වලදී කතා කරා has gone කියන විදිහට ගිහිල්ලා තියෙනවා. එතකොට continuous tenses වලදී කතා කරා යම්කිසි දෙයක් දැන් වෙනවා. going is going. මෙතන තියෙන්නේ යාළුවනේ අපි අර has gone කියන එකත් is going කියන එකත් වෙනුවට has been going කියන එක විලා තියෙනවා. has been කියන කොටස එකතු වෙලා මේකට ක්‍රියාපදේ ing form එක. ing form එකට අපි කියන තව වචනයක් තමයි present participle. present participle. අපි gone කියන එකට ඒ වගේ gone made ඒ වගේ තුන්වෙනි ආකාරයට ක්‍රියාවක තුන්වෙනි ආකාරයට past participle කිව්වා. ing form එකට present participle කියලා කියනවා. හොඳයි. අපි බලමු මේකේ බහුවචන කොහොමද? boys have been going. පිරිමි ළමයි යමින් ඉඳලා තියෙනවා. යම්කිසි අවස්ථාවකදී යම්කිසි කෙනෙක් මේ දේ කරලා තියෙනවා. එතකොට ඒ අවස්ථාව වෙනකොට ඒ දේ කරමින් ඉඳලා තියෙනවා කියන එක තමයි present perfect continuous එකේදී අපි දක්වන්නේ. හොඳයි. අපි තවදුරටත් මේ ගැන කතා කරොත් වාක්‍ය කොහොමද සකස් වෙන්නේ? boy, a boy subject එක. කර්තෘ ක්‍රියාව කරන තැනැත්තා. ඊළඟට has been එහෙම නැත්නම් බහුවචන නම් have been යොදා ගන්නවා. ඊළඟට උපකාරක ක්‍රියාව වශයෙන් ක්‍රියාවේ ස්වරූපය වෙන්නේ ing form එක. නැත්නම් present participle form එක. A boy has been going. පිරිමි ළමෙක් යමින් ඉඳලා තියෙනවා. පිරිමි ළමෙක් යමින් ඉඳලා තියෙනවා. එතකොට කොහොමද අපි පිරිමි ළමෙක් කමින් ඉඳලා තියෙනවා කියන්නේ? A boy has been eating. පිරිමි ළමෙක් බොමින් ඉඳලා තියෙනවා. කොහොමද අපි කියන්නේ? A boy has been drinking. හොඳයි. අපි බලමු එහෙනම් past perfect continuous කොහොමද අපි ඉගෙන ගන්න කියලා. ඔන්න ඔය විදිහට යාළුවනේ අපි ගමු දැන් අතීත කාලේ. සරල අතීත කාලේ
ක්‍රියාව තමයි සරල අතීත කාලයේ අපේ වාක්‍යය තමයි a boy went. පිරිමි ළමයෙක් ගියා. බහුවචනය පිරිමි ළමයි ගියා. boys went. මෙන්න මේ කියන වාක්‍ය අපි අතීත past perfect continuous වලට යොදනකොට කොහොමද දෙන්නේ? පිරිමි ළමයෙක් යමින් ඉඳලා තිබුණා. මෙතනදී අර වගේ කියන වාර්තාගත සිද්ධිය අපි අතීතයට එකතු කරලා කියන්නේ. යම්කිසි කාර්යයක් වෙමින් තිබුණා. ඒ අවස්ථාවේ වෙමින් තිබුණා. පිරිමි ළමයෙක් යමින් ඉඳලා තිබුණා. කොහොමද අපි කියන්නේ? A boy පිරිමි ළමයෙක් has been going. has been going කියුවා අපි present perfect continuous වලදී අපි මෙතනදී මොකක්ද පාවිච්චි කරන්නේ? had been going. A boy had been going. පිරිමි ළමයෙක් යමින් ඉඳලා තිබුණා. එහෙනම් මේකේ බහුවචනේ පිරිමි ළමයි යමින් ඉඳලා තිබුණා. කොහොමද ඒක අපි කියන්නේ? boys had been going. එතකොට මොකද්ද අපේ වාක්‍යයේ ස්ට්‍රක්චර් එක? ව්‍යුහය වෙන්නේ boy subject එක නැත්නම් උක්තය had been කියන උපකාරක ක්‍රියාව සහ going verb එකත් එක්ක ing form එක present participle form එක. එතකොට මෙතනදී යාළුවනේ අර වගේම ඉස්සලා අපි කතා කරේ present perfect continuous වලදී has been going වුණා has been එක යෙදුනේ දැන් දෙන්නේ past perfect continuous වලදී had been going කියලා තමයි යෙදෙන්නේ. යමින් ඉඳලා තිබුණා. අපි එහෙනම් කොහොමද කියන්නේ නටමින් ඉඳලා තිබුණා? had been dancing. බොමින් ඉඳලා තිබුණා? had been drinking. ඔන්න ඔය විදිහට අපිට වාක්‍ය නිර්මාණය කරගන්න පුළුවන්. හොඳයි. අපි බලමු එහෙනම් අනාගත කාලය තුල මේ perfect continuous දෙන්නේ කොහොමද කියලා. ඔය යාළුවනේ future perfect continuous tense එකට අපි අනාගත කාලය තුල කතා කරන අවසාන කොටස. ඇත්තම කියනවා නම් මේ වෙනකොට අපි ඉංග්‍රීසි භාෂාව තුළ භාවිතා වන කාල භේදයන් 12ම දැන් අපි කතා කරලා තියෙනවා. හොඳයි. බලමු මේක කොහොමද අපි කතා කරන්න කියලා. A boy will go. පිරිමි ළමයෙක් යාවි. A boy will go. අපේ සාමාන්‍ය future tense වාක්‍ය. සරල වර්තමාන. simple future. ඊළඟට ඒකේ බහුවචනය වෙන්නේ boys will go. පිරිමි ළමයි යාවි. දැන් යාළුවනේ අපි බලමු පිරිමි ළමයෙක් යමින් ඉඳලා තියේවි. යම්කිසි කාර්යයක් කෙරෙමින් තියේවි. අපි යම්කිසි තැනකට යනකොට මේ දේ වෙලා වෙමින් තියේ. කොහොමද අපි කියන්නේ? පිරිමි ළමයෙක් යමින් ඉඳලා තියේවි. A boy will have been going. මේක අපි බහුවචනෙන් කියනවා නම් boys will have been going. මෙතනදී ඒක වචන බහුවචන කියලා වෙනසක් වෙන්නේ නැහැ. will have been තමයි එකතු වෙන්නේ. will have been going. මොකද ඒතර අපේ ස්ට්‍රක්චර් එක වාක්‍යයේ ව්‍යුහය subject එක a boy will have been කොටස will have been verb with ing. verb එකට ing form එක verb එකේ ing form එක going. අපි කොහොමද කමින් ඉඳලා තියෙන්නේ? A boy will have eating. බොමින් ඉඳලා තියෙන්නේ. A boy will have been drinking. ඔන්න ඔය විදිහට අපිට perfect continuous tense එක ඉගෙන ගන්න පුළුවන්. හොඳයි. එහෙමනම් අද අපි ඉගෙන ගත්තේ perfect continuous tenses තුන. මොනවාද? present perfect continuous, past perfect continuous සහ future perfect continuous. මෙතනදී අපිට සිද්ධ වුණා has been going, එහෙම නැත්නම් බහුවචනයේදී have been going. past tense නම් past perfect continuous නම් had been going. future perfect continuous නම් will have been going. has been, have been, had been, will have been එක verb එකේ ing form එක. ඔන්න ඔය විදිහට අපිට පුළුවන් perfect continuous tense ටික කතා කරන්න. එතකොට යාළුවනේ මේ විදිහට අපි අද පාඩම අවසන් කරපුවාම අපිට මේ වෙනකොට tenses 12ම කතා කරලා තියෙනවා.
ඊළඟ වීඩියෝ එක තුළ මම බලාපොරොත්තු වෙනවා මේ සියලුම ටෙන්සස් 12ම එකතු කරලා ඔයාලට හොඳ සාරාංශයක් ලැබලා දෙන්න. එහෙනම් මාත් එක්ක එකතු වෙලා ඉන්න. මම ඉංග්‍රීසි YouTube නාලිකාවෙන්. Thank you.